Hello guys, welcome to YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලන්ට ගෙනාවේ අපේ Sunday special gift එකේ අලුත්ම වීඩියෝ එක. ඉතින් වැඩි වෙලා නෑ, අපි යමු වීඩියෝ එකට. හරි. ඉතින් අපි පළවෙනියට බලමු ගිය පාර ප්‍රශ්නේ සහ ගිය පාර ප්‍රශ්නේ ජයග්‍රාහකයා. හරි. ඉතින් ගිය පාර ප්‍රශ්නේ තමයි What is the name of a street dog කියන එක. ඉතින් මම මේ විදියට ඒක සර්ච් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා උත්තරේ. ඉතින් මෙන්න මේක තමයි උත්තරේ. මෙන්න මේක. මේක තමයි guys උත්තරේ. අපි බලමු ජයග්‍රාහකයා කවුද කියලා. හරි. මම මෙතන බලන්න Discord එකට යන්න. මොකද එයා උත්තර දාලා තිබ්බේ WhatsApp එකේ නෙවෙයි Discord එකේ. හරි. Wait a minute. Instagram බලා ගන්න පුළුවන් මම දැන් gaming and games කියන ටැබ් එකේ එයා මෙන්න මේ උත්තරයම හරියටම දීලා තියෙනවා. ඉතින් මම මේකේ රූල්ස් ගැන කතා කරොත් ඔයගොල්ලන් කරන්න තියෙන්නේ ඊළඟ සතියේ ඉරිදට කලින් කොහොම හරි කරලා මෙන්න මේ ප්‍රශ්නෙට හරි උත්තරේ දාන එක. දැන් මං හිතන්නේ දැන් මේ විදිහට සුනේ වල්ලගේ නම මොකද? What is the name of a street dog කියලා. ඉතින් ඒකට උත්තර තමයි මේ. ඉතින් ඔයගොල්ලන්ට ඕන එකකින් වෙබ් බ්‍රවුසර් එකකින් හරි ඕන එකකින් chat GPT කියන්නේ ඕන එකකින් සර්ච් කරලා උත්තරේ දැනගෙන මේකට දාන්න පුළුවන්. ඒක කියන්නේ ඒක තමයි රූල් එක. ඉතින් මං ඔයාලට සුබ පතනවා සිප් කියන කෙනාට. ඉතින් මං ඔයගොල්ලන්ට පෙන්නුවොත් මං මෙයාට රෝල් එක දැන් දීලා තියෙන්නේ. මෙයා මේ වෙලාවේ ඔෆ්ලයින් ඉන්නේ. මං පෙන්නන්නේ මේ VIP කියන රෝල් එක මං ඔයගොල්ලන්ට එයාට දීලා තියෙන්නේ මං කිව්වා වගේම. ඉතින් මට ඕන එක තවත් සාර්ථක කරන්න මං ඉතින් සර්වර් සෙටින්ග්ස් වලට ගිහිල්ලා රෝල්ස් VIP කියන එකට ගියාම ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන සිප් කියලා එකක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ සිප් කියන්නේ මෙන්න මෙයාට. ඉතින් එයාට මං ඒ රෝල් එක දීලා තමයි දැන් තියෙන්නේ. ඉතින් ඔයා සතියක තිස්සේ මේ රෝල් එක පාවිච්චි කරනවා. ඉතින් ඔයාට නෝමල් අයට වැඩිය පොඩ්ඩක් විතර ඇඩ්වාන්ස් දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාට good luck. හරි. එහෙනම් දැන් අපි බලමු අලුත් ප්‍රශ්නය සහ අලුත් ප්‍රශ්නේ මං දැන්ම කියන්නේ නෑ. ඒක මං දානවා Discord එකට අලුත් ටැග් එක මොකක්ද කියලා අපි බලමු. ඉතින් මං ඔයගොල්ලන් Discord එකේ හරිද? මං ආයෙ Discord එකට යන්න. මං ඉක්මනට හරි මං මේ විදිහට Discord එකේ ඔයගොල්ලන්ට මෙන්න ගේමින් and games කියන එකේ මොකක් හරි ප්‍රශ්නයක් දාලා ඉතින් මෙන්න මේ ඊට පස්සේ මං මෙහෙම ඉඳන් දැන් උත්තර දෙන්න කියලා දානවා. ඉතින් අන්න ඒ වෙලාවේ ඉඳන් ඔයාලට පුළුවන් මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඉතින් ඒ ප්‍රශ්නට උත්තර දෙන්න කෙනාට මං මේ පාර දෙන්නේ Sonic the Hedgehog 3 කියන මෙන්න මේ මූවි එක. ඉතින් අපි ඒගොල්ලන්ගේ ඔෆිෂියල් වෙබ්සයිට් එක නෙමෙයි. ඔව් මං හිතන්නේ මේක තමයි ඔෆිෂියල් වෙබ්සයිට් එක. ඔෆිෂියල් වෙබ්සයිට් එකට ගියොත් පොඩ්ඩක් ඉන්න ගයිස් මේක ලෝඩ් වෙනවා. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක නම් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට මේක බලා ගන්න මේ නෑ මොකුත් නෑ. මේක නෙවෙයි. 3 මූවි කියලා මං දාන්නම් එතකොටත් තියෙයිද කියලා මේක නෙවෙයි වෙබ්සයිට්. 3 Sonic විතර නෙවෙයි ඔය මූවි. මොකද ඔෆිෂියල් ඔෆිෂියල් සෝරි ඔෆිෂියල් ගන්න මෙහෙම. ඉතින් Sonic the Hedgehog official website කියලා. අන්න ඒක තමයි මේකේ තියෙන්නේ. ඈ ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේක තියෙනවා. ඉතින් මේක get tickets කියලා තියෙනවා. ඉතින් මම මේකේ ගාන ගැන කතා කරොත් මේක ඇවිල්ලා ඩොලර් 5ක් විතර වෙන මූවි එකක්. ඉතින් ඩොලර් මේක මං කියන්නේ ඔරිජිනල් ෆිල්ම් එක තමයි ඩොලර් 5ක් වෙන්නේ. අනිත් ඔය සාමාන්‍ය නිකන් අනිත් අය දෙන ඒවා නම්. ඩොලර් 3කට 2කට වගේ ගන්න පුළුවන්. නෑ මං හිතන්නේ 3කට එහා නම් බෑ, මෙහා නම් බෑ. කොහොම හරි 3කට වැඩි ගන්න පුළුවන්. ඉතින් මං ඔයගොල්ලන්ට මේක දෙන්නේ 720p කියන රෙසොලූෂන් එකෙන් සිංහල සබ්ටයිටල්ස් උත් එක්ක තමයි මං ඔයගොල්ලන්ට මේක දෙන්නේ. ඉතින් මේ සිංහල සබ්ටයිටල්ස් නම් 100%ක්ම හරි නෑ. ඔයගොල්ලෝ ඒක එච්චර ගණන් ගන්න එපා. ඒ වුණාට මං ෆුල් මූවි එක මං දෙනවා. හැබැයි ෆුල් කියන්නේ ෆුල් මත් නෙවෙයි. මොකද අන්තිම කෑල්ල මට දෙන්න දෙයක් නෑ. මොකද ඒකට එක හේතුවක් තියෙනවා. මොකද ඒක දුන්නොත් මට කොපිරයිට් අදින්න පුළුවන්. අන්න ඒක නිසා තමයි මං ඒක දෙන්නේ නැත්තේ. ඉතින් ඒ කෑල්ල මට දෙන්න දෙයක් නෑ. I'm so sorry. ඒ අන්තිම ටික මට ඔයාලට දෙන්න දෙයක් නෑ. හැබැයි ඉතුරු ඔක්කොම ෆුල් මූවි එක ඕගොල්ලන්ට මම දෙනවා. ඉතින් ඒක 720p එකෙන් තමයි දෙන්නේ රෙසොලූෂන් එක. ඉතින් මං ඔයගොල්ලන්ට Discord එකේ මෙන්න මේ gaming and games කියන එකට ප්‍රශ්නයක් දායි. ඔයගොල්ලන් තියෙන එකට මෙන්න මෙයා වගේ හරි උත්තරේ දෙන්න. එහෙම නැත්නම් මං WhatsApp එකේ දායි. අපේ WhatsApp එකට Discord එකට join වෙන්න අවශ්‍ය link මං පල්ලෙහා දාලා තියෙනවා. ඉතින් ඔයාට තියෙන්නේ ඒක ඒ කොහොම හරි කරලා ඔයගොල්ලෝ ඉක්මනින්ම ප්‍රශ්නෙට උත්තර දෙන්න. මං ඊට පස්සේ ඔයගොල්ලන්ට සතියකට පස්සේ තෑග්ග දෙනවා. හරි. ඉතින් වීඩියෝ එක ඉවර වෙන කලින් මට ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ වීඩියෝස් දෙකක ලින්ක් එක දාලා. එක වීඩියෝ එකක් ඇවිල්ලා ඔයගොල්ලන්ට ස්ට්‍රීම් එකෙන් ඕන ගේම් එකක් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඉතින් වීඩියෝ එක. හරි. ඕන ගේම් එක ඕන ගේම් ඔක්කොමත් බෑ. හරිද? ඕන ගොඩක් ගේම්ස් පුළුවන්. ඉතින් ෆ්‍රී හරිද? ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට කැමති ගේම් එකක් මගෙන් ඉල්ලන්න පුළුවන්. ඉතින් මේ විදිහට එක්කෙනෙක් ඉල්ලලා මගෙන් මම මේ විදිහට චැට්ස් වල ගියාම ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙන්න මෙතන තියෙනවා මෙන්න මෙයා තමයි මගෙන් ඉල්ලුවේ මට ආර්ක් සර්වයිවල් වල ඕන කියලා. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති. එයා දැනුත් ආර්ක් සර්වයිවල් එල් ප්ලේ කරනවා. ඉතින් මං එයාට දුන්නා ආර්ක් සර්වයිවල් නෝඩ් එකේ සිප් එක. ඉතින් මේක ඒ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් කොහොමද මේක ඒ කියන්නේ අපි මේ ෆ්‍රී පාවිච්චි කරන්න කියලා. ඉතින් එහෙනම් ඒක ඒ වීඩියෝ එකත් ඔයගොල්ලෝ බලන්න මේ වීඩියෝ එක බලලා ඉවර වුණාට පස්සේ. ඉතින් ඊට පස්සේ ඊළඟ වීඩියෝ ඒ තමයි ඔයගොල්ලෝ කැමතිද මෙන්න මේ වගේ ලස්සනට හදාගන්න ඔයගොල්ලන්ගේ ඩෙස්ක්ටොප් එක. එහෙනම් මං බලලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ වීඩියෝ එකක් දාලා තියෙන්නේ. ඒ වීඩියෝ එක බලන්න. එහෙනම් අදට අපි ගියා. එතන හැමෝටම ගුඩ් බායි කියන කලින් අනිවාර්යයෙන් ප්‍රශ්නට උත්තර දාන්න තෑගි දිනා ගන්න. එහෙනම් අපි ගියා. බායි ටාටා see you.